හෙලෝ යාළුවනේ, මං අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලගේ බීජයක් තියෙනවා නම් ඔයා අපේ ගේම්ස් ප්ලේ කරන්න වීඩියෝ එඩිටිං වගේ සොෆ්ට්වෙයාර් වලට ඔයාලගේ පීසී එකේ ෆුල් පර්ෆෝමන්ස් ගන්න විදියක්. හරි. ඔය කට්ටිය ඔක්කොටම කලින් ඔය කට්ටියගේ Nvidia control panel එක ඕපන් කරගන්න. ඒකෙන් පළවෙනි මේ සෙක්ෂන් එක තියෙන්නේ. ඒකට ගිහිල්ලා මෙන්න මේ දෙවෙනි එක දාගන්න. හරිද? ඊට පස්සේ මැනේජ් 3D setting වලට ගිහිල්ලා මේ ස්කේලින් ඔන්, මෙතන පර්ෆෝමන්ස්, මෙතන ඒ ටික ඔෆ් ඔන්, අන්න ඒ ටික හරියටම දාගන්න ඕනේ. ආ හිමීට පෙන්නගෙන යන්න. මේ ටික ඔෆ්, මෙතන CUDA core GPUs ඒක ඕල් දාන්න. ආය මෙතන ඊට පස්සේ මෙන්න මේ ටික මෙහෙම දාලා මෙන්න මේක අනිවාර්යෙන් අල්ට්‍රා දාන්න. හරිද? මේක ඔටෝ, ඊට පස්සේ මෙන්න මෙතන ඔය කට්ටිය වාගේ රෙන්ඩරින් GPU එක විදියට ඔය කට්ටිය මේක සිලෙක්ට් කරන්න. හරිද? ඔප්ටිමයිස් ෆෝ ඒක ඔෆ් කරන්න. මැක්සිමම් පර්ෆෝමන්ස් දාන්න මේකේ. මේ ටික ඔහොම දාන්න තමයි තියෙන්නේ. මේක හයි පර්ෆෝමන්ස් දාන්න. ක්වොලිටි එක. හරිද? ඊට පස්සේ මේක ඔන්, පොඩ්ඩක් ඉන්න. ඊට පස්සේ මේක ඔන්, මේක එතනත් මේක දාන්න. මේ ටික නම් නෝමල් එකේ තියන්න. ඒක කේස් එකක් නෑ. ඊට පස්සේ මේකත් ඇප්ලයි දෙන්න. ආයෙ මෙන්න මේ ටික ඊට පස්සේ ඔයකට මෙන්න මෙතන ඔයාලා GPU select කරන්න. ඔය කට්ටිය මේක ඇත්තේ බොහෝ දුරට මේක ඇත්තේ. ඒක නැත්තම් මෙන්න මේක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ මෙතන ඇප්ලයි දීලා ඇප්ලයින් චේන්ජස් කියන එක වැටේ. හරිද? ඒ ක්ලෝස් කරන්න. ඊට පස්සේ දැන් බලමු ඔය කට්ටියට මේ ගේම් වලට සම්පූර්ණයෙන් ලොකු ලොකු ගේම් ප්ලේ කරද්දී ඔය කට්ටිය ගේම්ස් ඔප්ටිමයිස් කරන්න ක්‍රමයක් තියෙනවා. හරිද? පොඩ්ඩක් ඉන්න වීඩියෝ රෙකෝඩ් කරනවා ඉන්නේ අප්පුව කට එපා වෙනවා. හරි, ඊට පස්සේ එතන Nvidia නෑ ලබ්බක් දැම්මේ. කියවන්න නැතුව යන්නකෝ. ඊට පස්සේ ඔය කට්ටිය මැෂින් එකට මේ Nvidia app එක ඩවුන්ලෝඩ් කරන්න. හරිද? ඒක ඕපන් කරන්න. මේකේ ඔය කට්ටිය වැඩ කරන්න ඩේටා ඕනේ. හරිද? කනෙක්ෂන් ඕනේ. මෙතන ඩ්‍රයිවර්ස් වලට ගිහලා ඔය කට්ටියට මේ අප්ඩේට් කරන්න පුළුවන් මේ ඇප් එකේදීම. මෙතන ග්‍රැෆික්ස් වලට ගිහින් ඔය කට්ටිය මෙන්න මේ දේවල් ටික ඔප්ටිමයිස් කරන්න පුළුවන්. මං දැනට ගේම් කිහිපයක් ඉන්ස්ටෝල් කරලා තියෙන්නේ. හරිද? මැෂින් එකේ තියෙන ගේම් වලින් හතරෙන් එකක්වත් තාම මෙතෙන්ට ඉන්ස්ටෝල් කරලා නෑ. මං දැනට නිකන් මෙන්න මේ දෙක තමයි ප්ලේ, මෙන්න මේ දෙක තමයි ප්ලේ කරන්නේ. හරිද? මෙන්න මෙතනින් ඔය කට්ටිය මං පොඩ්ඩක් ඉන්න. මං Forza Horizon 3 එක ගත්තත් මං මෙතන දැන් ඔප්ටිමයිස් කියන බටන් එක දෙනවා. ඊට පස්සේ ඔය කට්ටියට මෙන්න මෙතන මේක හරියට අපිට අවශ්‍ය විදියට ඒක ඔප්ටිමයිස් වෙනවා. මේකත් එහෙම. මං මේකත් ආයෙ එහාට දාලා ගන්න. මෙතන ඔප්ටිමයිස් දුන්න ගමන් හරියට ඒක අපිට අවශ්‍ය විදියට ඔප්ටිමයිස් වෙනවා. මැෂින් එකේ අපිට ප්ලේ කරන්න පුළුවන් විදියට. හරිද? Far Cry Primal එකත් ගත්තොත් ඒකත් ඔප්ටිමයිස් වෙනවා. ඔය වගේ පේනවා. හරිද? ආයෙ මෙතනින් ඔය කට්ටියට මේකේ ඔය කට්ටිය මේ ඩිස්ප්ලේ බලා ගන්න පුළුවන් වගේ. ඒ ටික මේ කන්ට්‍රෝල් පැනල් එකෙන් කරන ටික අපිට මෙතනත් කරන්න පුළුවන්. හරිද? ඔය අපිට අපි ඉතින් කෝඩ් ඇඩ් කරලා එහෙම කේස් ටිකක් තියෙනවා. ඒ කට්ටියට මේ සාමයේ ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න පුළුවන් ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ Nvidia app එකේ. තව Nvidia podcast කියලා ඇප් එකකුත් තියෙනවා ඔය කට්ටියට එකෙන්. ඔය කට්ටිය මයික් එකේ නොයිස් එක සම්පූර්ණ රිමූව් කරලා ඔය කට්ටියට ලයිව් ස්ට්‍රීමින් වගේ දේවල් කරන්නත් පුළුවන්. හරිද? මං දන්න විදියට පොඩ්කාස්ට් ඇප් එකට අපිට GTX 700 970ට උඩින් තියෙන කාඩ් එකක් මට දෙන්න ඕනේ මට මතක විදියට. මේ කට්ටිය වගේ කාඩ් එකක් තියෙනවා නම් ඔයාලට පොඩ්කාස්ට් ඇප් එකක් දාගෙන මේකෙත් වැඩ කරන් යන්න පුළුවන්. ඔය කට්ටිය මේකෙන් ලොග් වෙන්න ඕනේ නෑ. මේ දේවල් ටික ඔය කට්ටිය නිකන් ඉතින් කරන්න පුළුවන් කේස් එකක්ම නෑ. ඊට පස්සේ ඔය කට්ටිය මෙතනින් අවශ්‍ය ගේම් එක ඇප් එකේ ටික මෙතනින් රන් කරන්න පුළුවන්. අපි ඉතින් අද වීඩියෝ එක ගෙනාව මෙන්න මේ පොඩි දේවල් ටික තමයි. ඔය කට්ටියට මේකෙන් පස්සේ ගේම්ස් ප්ලේ කරද්දි සැලකිය යුතු වෙනසක් ඔයාලට බලා ගන්න පුළුවන්. හරිද? ඔය කට්ටිය පහලින් කමෙන්ට් එකක් දාන් යන්න ඔයාලට මේක වැඩ කරාද කියලා. හරිද? එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් පැච්චත් වෙමු. It's not a game, it's a.